ඉතින් උනද ආයිබෝන් කිපිලින shaTkot YouTube channel එකේ දාපු brand new episode එකකට. ඉතින් මම අද ඇවිල්ලා තියෙන්නේ ගොඩගම road එකේ දාපු තවත් අලුත් restaurant එකකට. ඉතින් ගොඩගම road එක කියන්නේ මාතර දැන් highway එකට යන road එකේ තියෙන අලුත් restaurant එකක් තමයි මේ restaurant එක. ඉතින් මේ ආනන්ද බවන් restaurant එකේ තමයි මම අද ඉන්නේ. ඉතින් නමේ හැටියට ඔයගොල්ලෝ තේරෙනියන් අමුතු restaurant එකක් තමයි මේක. ඉතින් මේතර ගොඩක් තියෙන්නේ South Indian කෑම. South Indian කෑම බීම වර්ග තමයි තියෙන්නේ. ඉතින් ලඩ්ඩු පරාටා, ගී පරාටා, බිරියානි ඔය ගොඩක් කෑම අලුත් කෑම experience කරන්න පුළුවන් තමයි මේක. ඉතින් වැඩි කතන්දර ඕනේ අපි අතුලට ගිහින් බලමු මේකේ තියෙන කෑම මොන වගේද, රස කොහමද. ඉතින් දිගටම සෙට් වෙලා ඉන්න වීඩියෝ එකත් එක. මොකද මේක අලුත් වැඩක්, අලුත් දෙයක්. ඉතින් මේ මාතර නම් කොහෙවත් නැහැ. මේ මාතරේ කට්ටිය බලන්න මාතර නම් කොහෙවත් නැහැ. ඉතින් මේ වගේ රෙස්ටොරන්ට් එක, මේ වගේ South Indian කෑම කන රෙස්ටොරන්ට් එක මම මාතර කොහෙවත් නැහැ. ඉතින් අලුත් වැඩකට තමයි අපි සෙට් වෙලා ඉන්නේ. ඉතින් දිගටම YouTube channel එකත් එක සෙට් වෙලා ඉන්න. දිගටම අපි වීඩියෝත් එක සෙට් වෙලා ඉන්න. මොන වගේ කෑමක්ද මම try කරන්න යන්නේ කියලා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් අපි ගිහින් බලමු ඇතුළට මොන වගේ කෑමක්ද මම try කරන්න කියලා. Got drunk off your lie, and I lost myself again. You hit just like a drug. This time I won't let you in. You're playing with fire. No, I didn't numb the pain, but this time I won't collapse like I did yesterday. Yesterday, you broke my heart once again. I won't buy the dust in return. I can't give it, I can't give it, I won't give it this time. You broke my heart once again. When you bad, but you're bad for me. I can't give it, I can't give it. ඉතින් ඔන්න ආනන්ද බවන් එකේ කෑම ටික තමයි මේ අපිට දැන් සර්ව් කරේ. ඉතින් අපිට හොඳ ටී එකක් තියෙනවා. ඒ වගේම තමයි මසාලා තෝස් එකක් තියෙනවා. ඒ වගේ තමයි පේපර් තෝස් එකක් තියෙනවා. පේනවනේ සයිස් එකයි ඉතින්නේ කියන්න දෙයක් නැහැ. සුපර්. ඉතින් අපිට හොඳ ටී එකක් එහෙම තියෙනවා. ඔයාලට පේනවා ඇති සුපර් ටී එකක් තියෙනවා. අමුතු ජාති කෑම ටිකක් තමයි අද අපි ටේස්ට් කරන්න ඉන්නේ. ඉතින් අපි කලින් මේ වගේ රිවිව් කරලම නැහනේ. කලින් මේ වගේ අපි මේ වගේ පෝෂන් එකක් අපි අත්විඳලම නැහැ. අතරම නියම සුපිරි කරි ටිකක් තියෙනවා. මේවා කඩියක් නෑ කියලා මේ ඉන්දියාව වීඩියෝ වගේ මට දැනෙන්නේ නිකන් ෆොටෝස් තියෙන චිත්‍ර ඒ මේ ඇත්තටම සුපර්. ඇතුලේ එහෙම උඩ එහෙම ලස්සනට තියෙනවා. ඇත්තටම නිදහසේ ඇවිල්ලා පවුලත් එක වගේ ඇවිල්ලා එහෙම ඇවිල්ලා නිදහසේ රස විඳින්න පුළුවන් සුපිරි තැනක්. ඉතින් වෙන පිට රටවල් වලින් ඉඳන් එන කට්ටිය, ඉතින් යාපනයේ පැත්තෙන් ඉඳන් ත්‍රිකුණාමල පැත්තෙන් ඉඳන් එන ටැමිල් කට්ටිය, මාතරින ටැමිල් කට්ටියට ඇවිල්ලා කන්න පුළුවන් සුපිරි ප්ලේස් එකක් තමයි මේ ආනන්ද බවන් කියන. ඇත්තටම නියමයි. ඉතින් මාත් කැම ටික දාගෙන මේ වගේ කැමයක් පෝෂන් එකක් මට සර්ව් වෙයි කියලා මම හිතුවේම නෑ. ඉතින් සුපර් ප්ලේස් එකක් තමයි මේක. ඉතින් අපි try කරලා බලමු අපේ පෝෂන් එක මොන වගේද කියලා. අපි මුලින්ම මේ පේපර් තෝස් එක try කරලා බලමු. පේපර් තෝස් එක මොන වගේ වෙයිද කියලා, මොන වගේ රසයක් අපිට දෙයිද කියලා අපි try කරලා බලමු. ඉතින් අපි පේපර් තෝස් එකෙන් try කරලා බලමු. ආන හොඳ ඒකට දියන. ආයි චරතරස් ගාලා යන්න. පොඩ්ඩක් මේක මේ පැත්තෙන් තියාගමු නැත්නම් ඒගොල්ලෝ පේන්නේ නැහැ. තියාගෙන හදලා අමුතු සීන් එකක්. සුපර් හරි එක. නියමයි. සුපර්ම හරි එකක් කියලා. ඊළඟට අපි try කරමු මේක try කරමු. සුපිරි සරක් තියෙනවා. වව්. නියමයි. අපිට යන ඩාල් කරියක් වගේ එකක් තියෙනවා. මම හරියට කියන්න දන්නේ නැහැ ඩාල්ද කියලා. අත්‍තරම නියමයි. සුපර්. නයිස්. ඉන්දියාවට ගිහිල්ලා ආවා වගේ.
wow ටී එකත් මේකට කියාවුම ටී එක ඇත්තටම සුබ ඇත්තටම නියමයි ටී එකත් එක්ක එනකොට පට්ට රහක් තමයි මේකේ තියෙන මේ පෝෂන් එක ඇත්තටම සුබ අය කියන්න වචන නැහැ ඉතින් අපි අපේ මේකේ තව පොඩ්ඩක් try කරමු මොකද ඇත්තටම මට මේ රසය අත්තරින්න බැරි තරම් ඒ තරම් පට්ට රහයි මේක මේකෙන් තව පොඩ්ඩක් try කරමු වීඩියෝ කරන එක නෝරවනවා මේ පැත්තට අවුලන්නේ නැහැ අපිට ලොකු පෝෂන් එකක් තියෙනව නෑ නෑ අවුලන්නේ ඒක මම කට් කරලා දාන්න අවුලන්නේ ලොකු පෝෂන් එකක් තියෙනවා අපිට nice මචං nice අපි මේකෙන් try කරේ නෑ එනිකන් කඩලලා ඉන්නේ නැත්තේ අද තමයි මේ රෙස්ටොරන්ට් එක ඕපන් කරේ අද කියනකොට අද ඩේට් එක කවද්ද 15 අද ඩේට් එක 15 තමයි මේක ඕපන් කරේ 15 තමයි මේක ඕපන් කරේ ඉතින් දැන් කට්ටියට ඇවිල්ලා ආනන්ද භවනේ ඉතින් මා ඉන්දියන් ෆීල් එක ටැමිල් ෆීල් එක ගන්න පුළුවන් ආනන්ද භවන් ලෝකල වෙන සයිස් එක දෙන්නට සුපිරියට කන්න හැකි අය නියම සුපර් ඉතින් අපි ඊළඟ try කරමු මේක නම මොකද මසාලා දෝසෙනේ මසාලා දෝසේ කොහොමද මසාලා දෝසේ ලස්සන මසාලා දෝසේ කනවද කනවනම් එන්න ආනන්ද භවනට මසාලා දෝසේ කන්න ආනන්ද භවන් වලට එන්න සුපර් පට්ට සැරයි පට්ට රසයි ඊයක පට්ට කික්කයක් දෙන්නේ මේ හැම කෑමයකටම ටී එක නම් සුපර් මේකත් අර සොෆ්ට් එකට තියෙනවා ඔයාලා පේනවද මේ අර සොෆ්ට් එකට තියෙනවා මේක වෙනම කරියක් තියෙනවා මේ මසාලා දෝසක ඇතුලේ ඒ කරියත් එක මේ කරිත් ටික එකතු වෙලා එනකොට ආය නියමයි සුපර් බතර නියමයි සුපර් ආය නියමයි මම නිකන් එන්නේ චෙන්නයි වල වගේ බාන මේ මෙතර අපට ආවා බාන මේ ආර්ට්ස් මේකද මාන ලස්සනයි අපි නිකන් ඉන්නේ අමුතුම තැනක වගේ අමුතුම ෆීල් එකක් තමයි මෙතන ගන්න තියෙන අපිට මේ කෑමත් කන ගමන් මේ රෑට එහෙම මෙතන මාන ලස්සන ඇති මම රෑට ඉන්න බැරි වුණා රෑට මාන ලස්සන ඇති ඉතින් අද උදේ තමයි මේක ඕපන් කරේ අර පැත්තේ කවුද මොනවද කඩනෝ අද තමයි ඕපන් කරේ මේක ආනන්ද භවනට ඇවිල්ලා ඉතින් මේක try කරන්න තියෙන අපි තව ස්වීට්ස් ටික try කරමු අපි ස්වීට්ස් ටික try කරමු තව බලන්න රස මෙතන ඔක්කොම ලොකු ගණන් නෑ ලොකු ගාණක් වෙන්නේ නැහැ මෙතන කිසි කෑමක් මම හිතන්නේ අපි දැක්ක බුරියානි කීයද අපි දැක්ක බුරියානිකත් බුරියානික තියෙන රුපියල් 400ට තිබ්බා 600ට තිබ්බා රුපියල් 600ට වඩා උඩින් කෑමක් නැහැ තාම නැහැ අද ඕපන් කරේ තාම නැහැ ඒ කියන්නේ ඇත්තටම සුපිරි ඒ කියන්නේ මා මේ වැඩි මාතර අර මේ ගන්න නැහැ කියලා එහෙම ලොකු ගාණක් මේගොල්ලෝ අය කරන්නේත් නැහැ
මිනිස්සු ඉතින් හිතලා කන්න දෙන කඩයක්. නියම කඩයක්, ලස්සන කඩයක්. සුපිරි. එන්න අනිවාර්යෙන් ආනන්ද භවනට එන්න. මේ පෝෂන් try කරන්න අනිවාර්යෙන් එන්න. අතරම නියමයි. අතරම සුපිරි. ඉතින් අපි හැමදාම කනවා වගේ නෙමෙයි. හැමදාම කන නිකන් පරාටා තෝසේව වගේ නෙමෙයි. ජීවිතේට පොඩි ෆීල් එකක් තියෙන්නත් ඕන. ඉතින් මම නම් ඒ ෆීල් එක හොඳටත් විඳිනවා. අතරම නියමයි. මේ වගේ ගණන්ම කියන මේ කෑමක් වුණාම ගණන් බල බල ඉන්න ඕනේ නැහැ. ෆීල් එක තමයි අපි අත්විඳින්න ඕනේ. ඒක මම ඔයාලා හැමතිස්සෙම කියන්නේ කෑමක් කනකොට එන්දෙන් ගෑරුප්පු වෙන්නේ නෙමෙයි. අතින් කනකොට ඒ දැනන රස හැඳි ගෑරුප්පු වලින් කනකොට දැනෙන්නේ නැහැ. නියමයි. super nice fantastic. නියමයි. අපි ළඟ try කරනවා අපි sweets ටික. දැන් ඉන්නේ උඩම ෆ්ලෝ එකේ. බලන්න උඩම ෆ්ලෝ එකේ තියෙන නිස්කලංක භාවය. ඇත්තටම නියමයි. උඩම ෆ්ලෝ එකේ නම් තමයි අපි ස්වීට්ස් ටික try කරන්න යන්නේ. අපි කාලා බලමු මේ ස්වීට්ස් ටික මොන වගේද කියලා. ඉතින් මෙන්න තියෙනවා අපේ ස්වීට්ස්. මට මේකේ නම නම් දැන් මතක නැහැ. මට මේකට කලින් කිව්වා දැන් මට මේකේ නම මතක නැහැ. ඉතින් ඇත්තටම මේක කොහොමවත් ගන්න නැහැ වැඩි. මාතරට මම හිතන්නේ ගන්නෙම තරම් නැති තරම්. ඔයාලට පොඩි පොඩි තැන්වල දිනවත් දන්නේ කොහොමද මාතර නම් ගොඩක් තැන්වල මේක ගන්න නැහැ. අපි try කරන හදම මේ ස්වීට්ස් එක ඇත්තටම නියමයි. ආනන්ද භවනේ තියෙන ස්වීට්ස් එක තමයි මේක තමයි ලඩ්ඩු. ලඩ්ඩු ඉතින් ඕන කෙනෙක් දන්න මෙතන ලඩ්ඩු. මෙතන ලඩ්ඩු. ලඩ්ඩු. wow. නියමයි. ලඩ්ඩු නම් සුපිරි. ඒ කියන වචන දෙයක් නැහැ. nice. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ ඔයගොල්ලෝ South Indian songs ඒවම තමයි South Indians ඔය එක Tamil ඔය එක නිකන් අමුතු සින්දු නිකන් අර ගාථා වගේ දේවල් අහගන්න පුළුවන්. ඒ කියන්නේ ඒ ෆීල් එක අපිට මන්ත්‍ර එහෙම නියමෙටම අහගන්න පුළුවන්. ඒ ෆීල් එක අපිට නියමෙටම ගන්න පුළුවන්. ඉතින් මේ වගේ කෑම කන ගම එයාගේ ෆීල් එකක් අත්විඳිනකොට කොහොමද තියෙන රසයනේ. මේක සුපර්. නියමයි. මේක සුපිරියක්. ආව්. මේක නියමයි. මේක සුපිරි. අය මේක නම් ගැන කතා කරන්න දෙයක් නැහැ. ඇත්තට මේක නම් නියමයි. පොඩ්ඩක් පැන් රස වැඩි. පැන් රස වැඩි වුණාට මේක නේ අර අඩු සීනි ප්ලේන් ටිකක් එක්ක නේ අර පොඩි කහට එකක් එක්ක ටී එකක් එක්ක මේක කනකොට ඇත්තටම නියමයි. wow. superb. දැන් තව ස්වීට්ස් වර්ග තියෙනවා. මම වැඩි try කරන්න යන්නේ නැහැ. මොකද මම වැඩි පැන් රස කෑම කඩන්නේ නැහැ වැඩි. ඒකයි අවුල. තව ස්වීට්ස් වර්ග තියෙනවා. මේක නම් පට්ට පැන් රසයි. අය නියමයි. ඉතින් කියන්න තියෙන්නේ ආනන්ද භවන් එකට ඇවිල්ලා මේ කෑම එතන අනිවාර්යෙන් ඇවිල්ලා යන්න. මම 100% රෙකමන්ඩ් කරන මේ තරණ නම් ඇත්තටම නියමයි. මොකද South Indian කෑම කොහෙවත් ගන්න නැහැ. ඇත්තටම නියමයි. මේ ආනන්ද භවන් එකට ඇවිල්ලා මං කියනකොට නිකන් කාලා බලලා අලුත් එක්ස්පීරියන්ස් එකක් ගන්න හොඳ තැනක් තමයි මේක. ඉතින් තියෙන්නේ ගොඩගම රෝඩ් එකේ
අකුරැස්ස පාර එකේකනුව ළඟ තමයි තියෙන්නේ. ඉතින් ඕන කෙනෙක් දන්නෝ හයිවේ එන්ට්‍රස් එකට යන පාර කිව්වම ඕන කෙනෙක් දන්නවා. ඉතින් හයිවේ එන්ට්‍රස් එකේ ගොඩගම රෝඩ් එකේ එකේකනුව ගාව තමයි මේ රෙස්ටුරන්ට් එක තියෙන්නේ. අනිවාර්යෙන් එන්න මේ රසවත් කෑම try කරන්න අනිවාර්යෙන් ආනන්ද බවාන් එකට තමයි එන්න ඕන. කොහට දෙන්න ඕන? ආනන්ද බවාන් එකට. අනිවාර්යෙන් එන්න. ඊළඟ වීඩියෝ එක අපි හම්බෙමු. subscribe කරලා set වෙලා ඉන්න අපේ YouTube channel එකත් එක්ක.